ඔන්න පොළොන්නරුවට පෙරේරා ඇන්ඩ් සන්ස් අවුට්ලට් එකක් ආපු දවසේ අපි තමන් කඩ ටෙලිවිෂන් හරහා මේ පණිවිඩය ඔයාට කියන්න ආවා. ඉතින් ඔන්න අද ඉඳලා ඉතින් පෙරේරා ඇන්ඩ් සන්ස් රහ බලන්න පොළොන්නරුවේ ඔයාට අවස්ථාව තියෙනවා. ඉතින් රාජධානි රෙස්ටුරන්ට් එක අපිට මතකයි. ඉතින් රාජධානි රෙස්ටුරන්ට් එකේ පරිසරය තමයි පෙරේරා ඇන්ඩ් සන්ස් අවුට්ලට් එක මේ විදිහට අද දවසේ ඕපන් වුණේ. විශේෂයෙන් මතක් කරන්න ඕනේ පෙරේරා ඇන්ඩ් සන්ස් කියපුවම ෆැමිලි ෆස්ට් ලොයල්ටි කාඩ් තියෙන අය ඉන්නවනේ. ඉතින් ලංකාව පුරා ශාඛා 240කට වඩා වැඩි පෙරේරා ඇන්ඩ් සන්ස් අවුට්ලට් තියෙනවා. ඉතින් ලොයල්ටි කාඩ් හිමි ඔයාට පුළුවන් අද මැයි 8 වෙනිදා ඉඳලා 14 වෙනිදා එනකන් ආව 20ක ඩිස්කවුන්ට් එකක් එක්ක පෙරේරා ඇන්ඩ් සන්ස් මේ රහ බලන්න. ඉතින් එන්න කියලා අපි ආරාධනා කරනවා පෙරේරා ඇන්ඩ් සන්ස් පොළොන්නරුවේට ආපු වෙලාවේ. ඉතින් බොහෝ සන්නාමයන් පොළොන්නරුවට ඇවිල්ලා තියෙනවා ලංකාවේ ප්‍රචලිත සන්නාමයන්. ඉතින් ඔන්න පෙරේරා සන්ස් එකත් ඇවිල්ලා තියෙන බව තමයි ඔයාලට කියන්නේ. ඉතින් ඔයාලට ලොයල්ටි කාඩ් එකක් නැත්තම් ෆැමිලි ෆස්ට් ලොයල්ටි කාඩ් එකක් පෙරේරා ඇන්ඩ් සන්ස් එකේ ඉතින් ඇවිල්ලා රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඉතින් රෙජිස්ටර් වෙන වෙලාවේ ඉඳලා 20ක ඩිස්කවුන්ට් එකක් එක්ක අද ඕපනින් එකත් එක්ක වැඩේ ඔයාලට රහ බලන්න පුළුවන්. ඉතින් එන්න කියලා තමයි ආරාධනා කරන්නේ. රාජධානි රෙස්ටුරන්ට් එක තියෙන පරිසරය තමයි ඔන්න පොළොන්නරුවේ පෙරේරා ඇන්ඩ් සන්ස් අලුත්ම අවුට්ලට් එක ඕපන් වෙන්නේ.